මේ තියෙන වින්ඩෝස් 3 මොනිටර් කාඩ් එක. ඉතින් බලන්න සූර නැහැ. ටිකක් යන්නේ ඩැමේජ් වෙලා තියෙනවා හැබැයි හොඳට කියනවා ෂේප් එකේ. ඉතින් මේ YouTube සල්ලි වලින් මම ගත්ත රුපියල් 100 කාඩ් එක. ඉතින් මම මේක පැකේජ් එකක් දානවා ගෙනාවේ. හැබැයි මම මේක ඔයාලට දෙනවා මේ වීඩියෝ බලන්න ඔයාලට හැමෝටම මේක ඩික්ටේට් කරන්න පුළුවන්. මේක ෆස්ට් chance එක විකරන කෙනාට වගේ රුපියල් 100 හම්බෙන්න උඹට පාවිච්චි කරන කෙනෙක් තමයි මේක හම්බෙන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක ගන්න වෙන්නේ කියලා මේ වීඩියෝ එකේ ඉස්සරහට කතා කරන්න යනවා. අයිබෝන් මම ජෝන් රච්චි. ඉතින් අද අපි කතා කරන්නේ Python පොඩි ප්‍රොජෙක්ට් එකක් ගැන. මම මේක පොඩි අයිඩියා එකක් දුන්නේ අපේ මැඩම් කෙනෙක් IT මැඩම් කෙනෙක් මට ඉස්කෝලේ IT ඉවරන මැඩම් කෙනෙක්. නිකන් Python පුළුවන් හින්දා පොඩ්ඩක් කියන පුළුවන් හින්දා නේ. පොඩ්ඩක් පුළුවන් හින්දා අපිට කරන් යද්දි අපිට කිව්වා පුළුවන් නම් මේ try කරලා ගන්න ඔය ප්‍රොජෙක්ට් එකක් විදිහට try කරලා ගන්න කියලා. word cloud Python word cloud කියන එක සම්බන්ධයෙන් පොඩ්ඩක් හොයලා බලලා ඒක චුට්ටක් කෝඩ් කරලා යන් ඒක ප්‍රැක්ටිකල් සෙෂන් එක වැටි ලෝට ගන්න එක්ස්පීරියන්ස් එක ගන්න ඉතින් ඒක ඇත්තටම ආතල් වැඩ. ඉතින් මම ඒක කරලා බලුවා. ඉතින් අද ඔයාලට ඒ ආතල් එක එක්ස්පෙරිමන්ට් එක මම ඔයාලට බෙදා ගන්නවා මම බැලුවේ. අපි යන් එකට ඊට කලින් මේක ඕන වෙනවා ලයිබ්‍රරිස් වර්ග දෙකක් වර්ග 3ක්. ඒක තමයි word cloud එක. word cloud කියන මොකක්ද තියෙන්නේ? හරි. ෂැඩෝ එක. word cloud කියන ලයිබ්‍රරි එකයි matplotlib කියන එකයි පිලෝ කියන එක. පිලෝ එක අපිට අවශ්‍ය වෙන්නේ images generate කරන්න සහ images canvas එකට උන්නම් අපිට ඒ අදාළ අපිට අවශ්‍ය image එකක් තියෙනවා. ඒ shape එකට අපිට පුළුවන් මේ word cloud scene එක දාන්න. word cloud එක කියන්නේ මොකක්ද කියලා ඊට කලින් බලමු. ඉතින් මේ word cloud එක කියන්නේ සාමාන්‍යයෙන් හිතන්නකෝ වචන set එකක් තියෙනවා, paragraph set එකක් තියෙනවා. මේ paragraph set එකේ වැඩිම පාවිච්චි වෙලා තියෙන්නේ මොකක්ද කියන එක තමයි මෙතනින් වැඩියෙන්ම يعني වැඩියෙන් පාවිච්චි කරලා තියෙන වචනේ ස්පෙෂලි හයිලයිට් කරලා තියෙනවා. මම එක්සැම්පල් දාන්නම් මෙතනින්. එක්සැම්පල් වලට පේන හැටි. ඉතින් මේ විදිහට ඔයාලට පුළුවන් මේ Python වලින් ඒ වගේ වැඩක් කරන්න. ඉතින් මේ large languages හරහා මේව අපිට හදන්න පුළුවන් word cloud හදන්න පුළුවන්. ඉතින් Python කියන්නේ large language මේ calculation කරන්න පුළුවන් Python language එකක්. ඉතින් ඔන්න සරල එක්සැම්පල් එකක් ගෙනලා දෙනවා. ඔයාලට තව පුළුවන් self study කරලා පුළුවන් මේ අදාළ මේක තියෙන්නේ මම normal image එකක් හදන එකක් තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ හදාගන්න image එක ඔයාලට කැමති අදාළ canvas එකකට දාගෙන ඒක අදාළ විදිහට ලස්සනට මම try කරා. ඉතින් මම ඒක කරලා ඇලුවා. ඉතින් ඔයාලට ඒ project file එක දාන්න ඔයාලට self study කරලා ඒක කරන්න පුළුවන්. ඔන්න එතෙන්ද ඔයාලට පොඩි නිකන් ඒක experiment කරන්න ඕන අවස්ථාවක් ලැබුණා. අවස්ථාවක් දීලා තියෙන්නේ. මම ඉතින් ලංකාවේ කරන පයින්වතාවල මම දන්නේ නැහැ ඒක හරියට දන්නෙත් නැහැ. හරි ඒක මම හොල වෙලෙ විදිහට YouTube එකේ මම සර්ච් කරේ නෑ. මේක නිකන් මට කිව්වේ හින්දා මම මම මේක කරන්නේ. ඉතින් අපි යම් වීඩියෝ එකට ඊළඟ මේ කියන්නේ රුපියල් 100ක් රුපියල් 0.3ක් රුපියල් කියනවා මට පෙඩ්ඩල් $0.3ක් ඔයාලට හිමිරන්න උගම මේ වීඩියෝ බලලා ලින්ක් එක දාන්න. ඉතින් ඔක තමයි කන්දේ. අපි යන්නේ දෙයට. මම ඔන්න අරගෙන තියෙනවා සුපුරුදු පරිදි Python IDE එකේ Python ෆයිල් එකක් new ෆයිල් එකක් famous සුපුරුදු DINNA.py කියලා. මෙතික මේ මම මේ ප්‍රොජෙක්ට් එක මම කරන්න වෙනම ෆෝල්ඩර් එකක් ඕපන් කරගෙන තියෙනවා world cloud කියලා. ඔක්කොටම කලින් libraries ටිකක් install කරන්න ඕනේ. ඔයාලට CMD line එක ගන්න. CMD line එකේ ගහන්න දෙන්නේ මෙන්න මේක. මුලින්ම ඔයාලට පුළුවන් ඕනේ මේකෙන් කරන දෙයක් ගන්න උලා word cloud එක මේ විදිහට install කරන්න. මගේ already install වෙලා තියෙන්නේ. ඒ හින්දා මේක නැවත මම හිතන අප්ඩේට් වුණා. ඊට පස්සේ matplotlib කියලා එකක් තියෙනවා. ඔයාලා මම ඉස්සෙල්ලා ගිහුවේ මෙන්න මේ pip install word cloud කියන එක. ඊට පස්සේ මම ගහනවා මෙන්න මේක pip install matplotlib කියන library එක. ඊට පස්සේ pillow මේ pillow කියන එක අපි පාවිච්චි කරන්නේ images generate කරන්න අපේ Python වලදී මේ library වර්ගය. හරි pip install pillow මේකත් මගේ ඔක්කොම already install වෙලා තියෙන හින්දා shape එක ඉන් කරන්න පුළුවන්. බැරි වෙලා හරි ඔය කට්ටියට මේ pip install කරන්න බැරි වුණොත් හරියට චුට්ටක් මට chat එකක් private
high contact කියන කට්ටිය දාන්න message එකක් එක්කෝ comment එකක් දාන්න මම ඒකේ පිළිවෙල step by step මම කෙනෙක් ටයිම් වලට reply එකක් දාන්න නැත්නම් ඒ තේරුම් නැත්නම් මම short video එකක් දාන්නම් එතකොට ඒක ඔයාලට බලලා ඒක හදාගන්න පුළුවන් ඒකට පොඩි හේතුවක් තියෙනවා sometime maybe ඒක වෙන්න ඊටකට බොහෝ වැඩි ඒ හින්දා තමයි මම එහෙම කිව්වේ හරි ඉතින් මේ ඔක්කොටම කලින් කියනවනේ word cloud එකක් මේ අපි කරන්නේ මේ අද වැඩේ word cloud කියන එක word cloud කියන එක ඇත්තටම හිතුන්නකෝ මේ වචන ටෙස්ට් සෙට් එකක් තියෙනවා ඒ කියන්නේ මොකක් හරි වචන ටෙස්ට් එකක් මේ සෙට් එකක් තියෙනවා ඒ සෙට් එකෙන් වැඩිපුර වචනයක් ලියලා තියෙනවා හිතන්න මම දින්න ටීම් ගැන මොකක්ද ඩිස්ක්‍රිප්ෂන් එකක් දීලා තියෙනවා ඒ දින්න ටීම් එක ගැන මම දින්න ටීම් කියලා 50ක් ඒ ෂේඩ් දාලා තියෙනවා දින්න ටීම් කියන වචනේ එතකොට ඒක තමයි වැඩියෙන්ම මගේ භාවිත තියෙන වචනේ ඒ ඩිස්ක්‍රිප්ෂන් එකේ. ඉතින් අන්න ඒක word cloud එක මේකෙන් අපිට image generate කරන්න පුළුවන් ඒ ඡේදයේ තියෙන වැඩිම මේ වචනේ මොකක්ද කියලා pop කරන්න. ඔයාලා දැකලා ඇති සමහර විට මෙන්න මෙහෙම එනවා. මම ඔයාලට example image එකක් දෙන්නම්. word cloud කියලා පොඩ්ඩක් ඉන්න. ඒක නිකන් මෙන්න මෙහෙම එකක්. අපිට අවශ්‍ය විදිහට images වලට දාගන්න පුළුවන්. අපිට කැමති template images එකක්. නමුත් මම ගන්න මෙතන auto generate කරන image එකක්. ඉතින් මේ අපි බලමු මේක කොහොමද හදන්නේ කියලා. මෙන්න මේ වගේ image එකක්. මෙන්න මේ වගේ image එකක් අපි හදන විදිහ බලමු. හරිද? මෙන්න මේ වගේ image එකක්. like this මේ image yes this like this. අපි බලමු කොහොමද හදන්නේ කියලා. එහෙනම් අපි යමු වැඩේට. හරි. මුලින්ම මම මෙන්න මේ විදිහට වැඩ ටිකක් කරනවා. මම දැන් command line ගහගෙන import අපි import කරන්න ඕනේ libraries වර්ග ටික මම පාවිච්චි කරනවා. මම කිව්වා මෙන්න මේ library එක මම install කරගත්තා කියලා. මෙන්න මම මේක සම්පූර්ණ ඉස්සරහ මම මේ code එක ගහලා run කරලා project එක හරියට successful වුණාට පස්සේ මම code line one by one explain කරලා දෙන්න. හරිද? මොකද මේ පිළිලක් තියෙන්නේ. හරි. PLT මෙන්න විදිහට command line එකක් ගත්තා මම පළවෙනි library වර්ගය ඔන්න ඔය විදිහට මම දාගත්තා ඊට පස්සේ from කියන එකෙන් දානවා from word cloud library එකෙන් word cloud library එකෙන් import කරන්න කියනවා word cloud C එක capital වෙන්න ඕනේ මෙතන මේවා හරියට මේක pre define කරපු class name එකක් ඉතින් ඒවා හරියට තියෙන්න ඕනේ stop words ඒකත් stop words කියන එකත් pre define කරපු class name එකක් ඉන්න ඒක හරියට තියෙන්න ඕනේ import මම ඊළඟට import කරනවා CSY මම මේක ගැන හොඳට explain එකක් දෙන්න ඊට පස්සේ OS මෙන්න මේ command line එක sorry ඔන්න ඔක ඊට පස්සේ path එක මම 0 ගන්න මෙන්න මේ විදිහට ඊට පස්සේ මං කරන්න දැන් ටෙක්ස්ට් එක රීඩ් කරන්න read the text කියලා ගන්නම්කෝ හරිද අකුරු වැරදි read the text මේ කමෙන්ට් එක මම දැම්මේ text කියන variable එකට මම යනවා text කියන variable එක මම open කරගෙන open file operation කරලා තියෙන කට්ටිය මේක simple දෙයක් එතකොට මම ගන්නවා dinna.txt කියලා ෆයිල් එකක් ගන්නවා ඊට පස්සේ මම ඒක කොහොමද මේක ගන්න කියන්නේ මේක ඕපන් කරගන්න මොන මෝඩ් එකෙන්ද ඔයාලා දන්න ෆයිල් ඔපරේෂන් කරගත් කට්ටිය තියෙනවා append කරන්න තියෙනවා write append කරන්න තියෙනවා තව write කරන්න තියෙනවා අලුතෙන් write කරන්න තියෙනවා එතකොට තව එක මේ read කරන්න විතරක් තියෙනවා likewise මේක read කරන්න විතරයි මම ගන්නෙ තව තියෙනවා read and writable කියලා මේ උත් තියෙනවා encoding එක මම ගන්න මේ ෆයිල් එකේ encoding එක මම UTF-8 කියලා මම ගන්නවා හරිද ඊට පස්සේ මම read කියන මේක දාන්න හරිද ඊට පස්සේ මම stop words කියන එකේ මම ඒ variable එකට මම ආදේශ කරන stop words කියන මේක ඊට පස්සේ මම wc කියලා variable name එකක් හදාගන්න ඊට පස්සේ මම word cloud word මොනවද මේ ලියන්නේ word cloud කියලා මම ලියාගෙන word cloud වරහන් ඇතුලේ sorry වරහන් like this
ඊට පස්සේ මම මෙන්න මෙහෙම ටැබ් ස්පේස් එකක් තියෙන වෙලාව මෙහෙම මම දැන් බෑග්ග්‍රවුන්ඩ් කලර් එකක් දෙනවා මේවා මේ ලයිබ්‍රරි එකේ තියෙන එකක් ඉතින් මම මේකට දෙන්නම් බ්ලැක් කියලා ඉවරලා ඊට පස්සේ ස්ටොප් වර්ඩ්ස් කියන එක මෙතනක් තියෙන ස්ටොප් වර්ඩ්ස් කියලා එක ඊට පස්සේ මෙතන මම ස්ටොප් වර්ඩ්ස් කියලා මම අර වේරියබල් එක මම assign කරනවා මෙන්න මෙතන තියෙන වේරියබල් එක මම මෙතනට assign කරනවා මෙතන ක්‍රමාවක් දාන්න ඕනේ එරයක් කියලා නැත්තම් ඊට පස්සේ මෙහෙම එකක් දානවා මම height එකක් දෙනවා මගේ image එක කොයි වගේ වෙන්න ඕනද කියලා තමයි height එක මම කියන්නේ height එක මම දෙනවා 600ක් විදිහට මම width එක දෙනවා width එකත් එපැයි width එක මම දෙනවා 500ක් විදිහට වගේ දෙනවා ඔන්න ඔය විදිහට දෙනවා හරි මෙතන මතක ඇතිව ක්‍රමාවක් දාන්න මෙතන ක්‍රමාවක් ඕනේ නැත හරි ඊට පස්සේ මම wc dot මෙන්න මෙතන තියෙන variable එක මම ගත්තේ ඒ කියන්නේ word cloud එකම තමයි word cloud කියන එකම තමයි මෙතනට ගත්තේ sorry මේ මෙන්න මේ ටික තමයි මෙතනට ගත්තේ ඊට පස්සේ wc generate කියන්නේ තේරෙන මේ wc කියන variable එකට assign කරලා ඉන්නේ මෙන්න මේ ටික මෙන්න මේකෙන් generate කරන්න කියනවා text කියන variable එක ඒ text කියන variable එකේ තියෙන open කරලා යනම් මනන් ටික කරන්න කියන මෙන්න මේ එකෙන් generate කරන්න කියනවා ඊට පස්සේ output එක ගන්න අපි wc25 මම ෆයිල් එක මේ ෆයිල් එක කොයි වගේ විදිහට දෙන්න ඕනද මෙතනින් generate කරපු text එක මෙන්න text variable generate කරා ඊට පස්සේ මේක ෆයිල් එකක් විදිහට මම output ගන්නවා output එක මම ගන්නවා output.png කියලා අපිට jpg ගන්නත් පුළුවන් jpg එක ගන්නත් පුළුවන් likewise ඕන එකක් ගන්න පුළුවන් අපි png දෙමු හරි දැන් අපි බලමු මේක save කරා ඊට කලින් මම මෙතන ටෙක්ස්ට් මේ කියන්නේ මෙන්න මෙතන dinna.txt කියලා එකක් තියෙනවනේ ඒක මම ෆයිල් එක මම හදනවා මෙතනින් මම notepad එකක් ගන්න like this ඊට පස්සේ මම මෙතනට මම මේකෙන් web browser එක මම on කරගෙන හරි මේ විදිහට මම මගේ dinna website එකට යන්න දන්න දාලා ගිහලා හිටියට යන්න මෙන්න මෙතන මෙතනින් මම ගත්තා ඒක මම මේක close කරන්න. ඉතින් මම මේක ගත්තා මේක save කරනවා. මම අදාළ මගේ project එකේ තියෙන අදාළ folder එක දානවා. ඊට පස්සේ මේක dinna.txt කියලා දානවා. එතන මම txt කියන එක අයින් කරන්න. utf8 කියලා දාන encoding මොකද අතන මම utf8 කියලා දානවා දුන්න. හරි මේ විදිහට file එක මම ගත්තා. හරි දැන් මම save කරා. ඊට තව මම F5 කරලා run කරා. බලමු error එකක් ආවොත් එහෙමයි නැත්නම් අපිට ලස්සනට output එකේ කියනවා encoding is an invalid keyword argument for open coding enroll if I ගහුවා මම නැවතත් හොඳට මතක තියාගන්න මේක new file එකක් open කරලා තියෙන්නේ python එකේ new file එකක් තමයි open කරලා ඒක save කරගෙන dinna.py කියන විදිහට අපි බලමු කොහොමද කියලා හරි output එක ආව ලස්සනට මෙතන කිසි රේයක් නැහැ output එක එලා තියෙන්නේ හරිද අපි බලමු output එක like this අපිට එනවා එතකොට මගේ එතන introduction එකේ වැඩිම තියෙන dinna කියන එක ඊට පස්සේ දෙවෙනිට channel කියන එක ඊට පස්සේ create covers likewise මේ විදිහට තියෙනවා depth කියන එක introduction කියන එක introduction likewise මේක තමයි මගේ තියෙන ලොකුම වැඩිපුර පාවිච්චිලා තියෙන වචන හරියට තේරෙනවා ඇති. හරි දැන් අපි යන් explain එකට අපිට තව විදිහට හදාගන්නත් පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ. අපි ඕන හදමු එකක්. මගේ folder එක මම close කරා මේ කමන්නේ. අපි තව එකක් ඕන ආතල් එකට හදමු. මේ මෙන්න මේ code එක explain කරාට පස්සේ. හරි. ඊට පස්සේ මම තව එකක් හදලා වෙන්නම් පස්සේ ඊට පස්සේ මම යනවා මම මේක explain කරන්න යනවා. හරි මේ import metal මේක නම් මෙන්න මේ library එක import කරන්න කියනවා as plt මෙන්න මේ plt එකක් විදිහට يعني plt name එකක් විදිහට import කරන්න කියලා කියනවා. ඊට පස්සේ from word cloud ගෙන් import කරන්න කියන word cloud සහ stop words කියන class ටික import කරන්න තමයි කියලා කියන්නේ උතනින්. ඊට පස්සේ import sys and කමාවක් දාලා os කියන එක මේ line එක import කරලා දෙනවා sys සහ os කියන modules
මේක Python වල තියෙන ස්ටෑන්ඩඩ් ලයිබ්‍රරි වර්ග දෙකක්. ඒ වගේම මේ පිළිවෙලින් ගත්තොත් මේක මේ ෆන්ක්ෂන් වැඩවලට සහ මේ වේරියබල් අතර ඉන්ටරැක්ට් වෙන්න Python වල තියෙන අර ඉන්ටර්ප්‍රිටර් කියන භාෂා පරිවර්තකත් එක්ක වේරියබල්ස් සහ ෆන්ක්ෂන්ස් වැඩ කරන්න හරියට හදලා තියෙන මේකක් මොඩියුල් දෙකක්. ඉතින් ඒක වැඩි හිතන්න ඕනේ නැහැ. සහ මේ මෙන්න මෙතන මෙතන මේ ඉන්නේ චුට්ටක් වෙනස් වෙන්න ඇති. මේක වෙන්නේ මේක තියෙන මේ විචල්යන් සහ ස්විත නැත්නම් වේරියබල් සහ ෆන්ක්ෂන්ස් මේක තියෙන මේ මොඩියුල් වලින් ඔය සහ SYS මොඩියුල් වලින් ආයනය කරනවා ඉම්පෝට් කෙන එක ඉම්පෝට් කෙන ආනයනය කරනවා ඉම්පෝට් කරනවා. ඊට පස්සේ Python පරිවර්තකය එමෙතන Python වල තියෙන භාෂා පරිවර්තක ඉන්ටර්ප්‍රිටර් ඒකයි මෙහෙයුම් පද්ධතිය නැත්නම් OS එකත් එක්ක අපි ඔපරේටින් සිස්ටම් එකත් එක්ක අන්තර් ක්‍රියා කිරීම සඳහා ඉන්ටරැක්ට් වීම සඳහා තියෙන මේ ෆන්ක්ෂන්ස් සහ වේරියබල්ස් අපේනවා. හරිද? වේරියබල් ප්‍රොවයිඩ් කරනවා කියලා තමයි යෝගින් සරල අපිට ගන්න පුළුවන් ඒ කීවර්ඩ් එකෙන් වෙන්නේ. හරි. මෙතන තියෙනවා OS CHDIR සහ එක වරන්නද CYS path.path ඒ කියලා කියනවා. කියන්නේ මේක වෙන්නේ තේලිස් Python ස්ක්‍රිප්ට් එකේ වර්තමාන ක්‍රියාකාරී බහුලම ස්ක්‍රිප්ට් අඩංගු ඩිරෙක්ටරි වෙනස් කරයි. මෙන්න මේ පාර්ට් එකෙන් වෙන්නේ අර ඒ මං කලින් කිව්ව ටික. ඊට පස්සේ මේ අර OS වල තියෙනනේ ගොනු ක්‍රියාවීම ඒක ගානට වෙනවද කියන එක. ඒ කියන්නේ මෙන්න මේකෙන් වෙන්නේ يعني බිඳුව කියන ඩිරෙක්ටරි එකට දාලා ඉවරලා කියනවා හරියට OS එකේ මේ ෆයිල් ප්ලේට් කියවන්න කියලා. හරිද? ඊට පස්සේ මෙතන normal text එකක් තියෙනවා. මෙන්න මේ ටික නැතත් අපිට පුළුවන්. හැබැයි මම හිතන්නේ පුළුවන්. අපි බලමු run කරලා මේ මම output 1 කියලා දෙන්නම්. yes output 1 එක ඒ විදිහට ආවා. කිසි ප්‍රශ්නයක් නැතුව ඒක වැඩ කරනවා. ඒ කියන්නේ මේක අර තියෙන්නේ කොකටත් හොඳ ඒ වගේ සීන් එකක් තමයි තියෙන්නේ කියන. හරිද? හරි. ඒ ටික නැතත් අවුලක් නැහැ. මෙතන තියෙනවා text open මෙන්න මේ විදිහට මම කලිනුත් මේක read කරන්න open කරලා තියෙනවා. DINNA text එක සහ මේක mood එක read කරන්න විතරයි encode ඉන්නේ UTF-8 කියන ෆයිල් එකක් තමයි තියෙන්නේ. stop words කියලා variable එකක් අරන් තියෙනවා. stop words කියලා මෙන්න මෙතන අපි word cloud එකෙන් import කරගත්ත class name මේ විදිහට assign වෙලා තියෙනවා stop words කියන variable එකට. මෙන්න අනිවාර්යයෙන්ම මේ class ටික නම් අනිවාර්යයෙන්ම ඒ විදිහටම ලියන්න ඕනේ. මේ word cloud එකේ W capital C capital වෙන්න ඕනේ. stop words කියන එක ඔක්කොම capital වෙන්න ඕනේ. ඊට පස්සේ මෙතන WC කියන variable එක මම open කරලා තියෙනවා. ඊට පස්සේ word cloud කියන මෙන්න මේ class name ඒ class එක මම අරගෙන වරහන් ඇතුලේ background color මේ ඔක්කොම background color stop words කියන එක ඒකට වචනයක් hate කියන එකත් ඒකට වචනයක් fit කියන එකත් ඒ library එකේ වචනයක් background color ගන්න එකත් ඒකට මේ word cloud කියන මේ library එකෙන් දීලා තියෙන color මේ එකක්. ඊට පස්සේ මේක අපිට දෙන්න පුළුවන් black දෙන්න පුළුවන් ඕන එකක් දෙන්න පුළුවන්. හිතන්න උතන stop words කියලා variable එක තමයි මෙතනින් අරන් තියෙන්නේ. අපිට ඕන නමක් වෙන නමක් දුන්නා නම් අපිට මේ නම දෙන්න වෙනවා. මෙන්න මෙතනට මෙන්න මේ stop words කියන variable name එකට වෙන නමක් දුන්නා නම් බැරි වෙලා හරි. මෙතන stop words කියන මෙන්න මේ කැලලට දෙන්න ඕනේ. ඒ දුන්න නම ඊට පස්සේ height එක අපිට කැමති ප්‍රමාණය දෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මෙන්න මේ ටික දාද්දි කමා දාන්න ඕනේ. අන්තිමට කමාවක් දාන්න. ඒවට තව දාන්න ඕන නම් මේකේ ඒ විදිහට දාගන්න පුළුවන්. ඊට පස්සේ WC generate මම කලින් කිව්වා වගේ මේ text කියන ෆයිල් එක අපි open කරගත්ත මගුල අපි මේ විදිහට generate කරලා තියෙනවා. ඊට පස්සේ ඒක ෆයිල් එකක් විදිහට output වෙන්න කියලා මම ඒ නමක් දුන්නා output.png කියලා. ඉස්සෙල්ලා මම 1 කියලා මම generate කරා තව එකක්. හරිද? දැන් මම තව එක ඕනේ ඔන්න විදිහට තමයි මේක වැඩේ වෙන්නේ. හරි. ඉතින් ඔන්න විදිහට ඉවර වෙනවා අද වැඩේ. අපි යන් outro එකට.